මිනිස්සු ආස නැද්ද රුපියල් 1000ක් ගන්න? යෝ අද අපි ඇවිල්ලා තියෙන පාර්ථ යාළුවනේ චැලෙන්ජ් එකක් කරන්න. මේ පැණ්ඩව හරියට ඩස්ට්බින් එකට දැම්මොත් මං දෙනවා රුපියල් 1000ක්. මචං රුපියල් 1000ක් දෙනවා මේ පැණ්ඩව ඩස්ට්බින් එකට විසික් කරොත්. ට්‍රයි එකක් දාලා බලමුද? එලකිරි අපිට හම්බුණා පළවෙනි ඔය යාළුවනේ. ඕකේ. ඒ හුලං වැඩි නෑ. ඒ බෑ බෑ හුලං වැඩි නෙමෙයි බෑ. චැලෙන්ජ් එකක් කරන රුපියල් 1000ක් දෙනවා. අයියේ චැලෙන්ජ් එකක් කරමුද? ජස්ට් ටෙස්ට් කරලා බලමු. ට්‍රයි එකක් දෙමු. චැලෙන්ජ් එකක් කරමුද? රුපියල් 1000ක් දෙනවා මේ ඩස්ට්බින් එකට මේ පැණ්ඩා විසික් කරොත්. ට්‍රයි එකක් දීලා බලමු. දාන්න බං. දැම්මනේ. නියමයි අපි ජයග්‍රාහකයා ඉන්නවා. Thank you. Challenge එකක් කරමුද? අපි එන්නම් අතන ඉඳන් දාමු. මිනිස්සු ආස නැද්ද රුපියල් 1000ක් ගන්න මේ අවුරුදු කාලේ හරිද? රුපියල් 1000ක් කියන්නේ කොච්චර දෙයක් කර හැකිද? අක්කේ චැලෙන්ජ් එකක් කරමුද? චැලෙන්ජ් එකක් කරන්න. මේක ඩස්ට්බින් එකට දැම්මම රුපියල් 1000ක් දෙනවා. ට්‍රයි එකක් දාලා බලමු. නියමයි එලකිරි. මොකද ගන්නේ? 1000න් ආතල් එකක් ගන්න ඕනේ. ඔයාලා පැත්තටත් එහෙම ඕන නම් චැලෙන්ජ් අරන් එන්න කමෙන්ට් එකක් දාන්න. මං 1000 කෑලි අරන් එනවා හරිද?